समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्य सुनन्तु सग्गे मुक्दम् धम्मत् सविन कालो अयन् बधन्ता धम्मत् सविन कालो अयन् बधन्ता धम्मत् सविन कालो अयन् बधन्ता नमो तस् भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස नमो तस् भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස नमो तस् भगवतो अरहतो सम्मा सम्बुද්දස්ස උතුම් ධර්ම දානමය පින්කම අද දවසේ සිද්ධ කිරීම උදෙසා සදැහැති දායකත්වය දරනවා කුරුප්පුආරච්චිගේ කුසුමලතා මෑණියන් විසින් උතුම් ධර්ම අවබෝධය ලෝක සත්‍යයට ලබා දීම අරමුණු කරගෙනත් තමන් ඇතුළු හැම දිනාටම චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධී පිණිස හේතුපකාරයක් බවට පත් කර ගැනීමට අපි චතුරාර්ය සත්‍ය පිළිබඳව බොහෝ දේශනා තුළින් සාකච්ඡාවන් සිදු කරනවා. චතුරාර්ය සත්‍ය පිළිබඳව සාකච්ඡාවන් සිදු කරනකොට අපි නිතරම ඇහැ පිළිබඳව, කන පිළිබඳව, නාසය පිළිබඳව, දිවකය මනස පිළිබඳව, රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධම්ම පිළිබඳව සාකච්ඡාවට බඳුන් කරනවා. මේ දේශනාව තුළින් අපි බලාපොරොත්තු වෙනවා ඇහැ කන නාසය දිව ශරීරයේ මනස පිළිබඳවත් රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශයන් පිළිබඳවත් යම් අවබෝධයක් ලබා ගන්න. එතකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් අපිට මේ පිළිබඳ අවබෝධය පවතිනවා. අපි ඇහැ ගැන දන්නවා. අපි රූප ගැන දන්නවා. අපි කන ගැන ශබ්ද ගැන දන්නවා. අපි නාසය ගැන ගන්ධය ගැන දන්නවා. අපි දිව ගැන රසය ගැන දන්නවා. අපි කය ගැන පහස ගැන දන්නවා කියලා කෙනෙකුට හිතෙන්න පුළුවන්. නමුත් බුදුරජාණන් වහන්සේ අපිට චතුරාර්ය සත්‍ය අවබෝධයේදී මේ ඇහැ රූප කන ශබ්ද නාසය ගන්ධ දිව රසය කය පහස මන ධම්ම පිළිබඳව විග්‍රහ කරන්නේ අපි සිතාගෙන සිටින අර්ථයකින් නෙවෙයි. අපි ලෝක සම්මතයේ සිතන් ඉන්න අර්ථයකින් නෙවෙයි. මොකද අපි ඇහැ පිළිබඳව රූපය පිළිබඳව පජානාති වෙලා තියෙනවා නම් අපි චතුරාර්ය සත්‍ය අවබෝධ කරලා තියෙන්න ඕන. අපි කන පිළිබඳව සද්ද පිළිබඳ පජානාති වෙලා තියෙනවා නම් අපි චතුරාර්ය සත්‍ය අවබෝධ කරලා තියෙන්න ඕන. නාසය පිළිබඳව ගන්ධය පිළිබඳව පජානාති වෙලා තියෙනවා නම් ඒ කියන්නේ නුවණින් දැනගෙන තියෙනවා නම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරලා තියෙනවා. අපි මේ සමස්තය පිළිබඳව නුවණින් දැකලා තියෙනවා නම් චතුරාර්ය සත්‍ය අවබෝධ කරලා තියෙනවා. කෙනෙකුට හිතෙන්න පුළුවන් අපි නුවණින් දැකලා තියෙන්නේ මේ ඇහැ රූප කන ශබ්ද නාසය ගන්ධ දිව රසය කය පහස කියන ඒවා රූප කලාප වලින් හැදිලා තියෙන්නේ. ඒවා ඇති වෙමින් නැති වෙන රූප කලාප අනිත්‍ය වෙලා යන ධර්ම අපි නුවණින් දැකලා තියෙන්නේ. නමුත් එහෙම මේ භෞතිකවාදී අදහසකින්
රූපේ කැඩෙනවායි බිඳිනවායි නැසෙනවායි වෙනසෙනවායි කියන දැක්ම දැක්කයි කියලා ඒ දැක්ම චතුරාර්ය සත්‍ය අවබෝධි බවට පත් වෙන්නේ නැහැ. ඒක අපි තේරුම් ගන්න ඕන. බුදුරජාණන් වහන්සේ පෙන්වන අනිත්‍ය ස්වභාවය අපි ඔය හිතන මට්ටමකින් අවබෝධ කරන්න බෑ. ඒ අනිත්‍ය අවබෝධ කරන්නට නම් හේතුඵල ධම් පිළිබඳව අවබෝධයටපත් වෙන්න ඕන. එතකොට කෙනෙකුට හිතන්න පුළුවන් අපි හේතුඵල අනුව අවබෝධ කරලා තියෙන්නේ කොහොමද? යම් කිසි හේතුවක් නිසා අපි මනුස්ස ලෝකේ ඉපදිලා ඇහැ කන නාසය දිව ශරීරය ලැබලා තියෙනවා. යම් යම් හේතු සාධක එකතු වෙලා රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශයන් සකස් වෙලා තියෙනවා. ඒ හේතු යම් මොහොතක භංග වුණොත් නැති වුණොත් මේ ඇහැ කන නාසය දිව ශරීරයත් රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශයත් නැති වෙලා යනවා කියලා. ඒක හේතුඵල ධම් නෙවෙයි. ඒක භෞතික හේතු ඵල වාදයක්. ඒ කියන්නේ ඒක භෞතික වශයෙන් ගත්ත වාදාත්මක පැත්තක්. එතකොට ඒක භෞතික ද්‍රව්‍ය වස්තු එකතු වෙන හේතුවක් ගැන නෙවෙයි මේ පෙන්නන්නේ. මේක මේ කාලයක් තිස්සේ සිද්ධ වෙන ක්‍රියාවලියක් ගැන නෙවෙයි බුදුරජාණන් වහන්සේ හේතුඵල ධම් විදිහට පෙන්නන්නේ. බුද්ධ දේශනාව තුළ හේතුඵල ධම් විග්‍රහ කරන්නේ වර්තමානය සම්බන්ධ කරගෙන. ඒක අපිට පැහැදිලිවම හේතුඵල න්‍යාය පිළිබඳව කතා කරනකොට තේරෙනවා. ඉමස්මින් සති ඉදන් හෝති ඉමස්ස උප්පාදා ඉදන් උප්පජ්ජති ඉමස්මින් අසති ඉදන් හෝති ඉමස්ස නිරෝධා ඉදන් නිරුජ්ජති. මෙය ඇති කල්ලිම මේ වේ මේ උපදීමෙන් මේ උපදී මේ නැති කල්ලි මේ නොවේ මේ නූපදීමෙන් මේ නූපදී. මෙය මේ කියන්නේ එතකොට වර්තමානයක් හගවන්නේ. ඒකෙන් මේක වෙනවත් මේකින් ඒක වෙනවත් නෙවෙයි. ඒ නිසා අපි අනිත්‍ය ස්වභාවය දකිනකොට මේ හේතුඵල න්‍යායිකව දකින්නට වෙනවා. එහෙමනම් අපිට බුදුරජාණන් වහන්සේ ඇහැ කන නාසය දිව ශරීරය ගැන යම් විග්‍රහයක් කරනවා චක්කු සූත්‍රයේ තුල. මහරණි ඇස පිළිබඳව යන් ඉපදීමක් පැවැත්මක් බිහිවීමක් පහළවීමක් වේ නම් ඒක දුකේ ඉපදීම විදිහට, රෝගයාගේ පැවැත්ම විදිහට, ජරා මරණේ පහළවීම විදිහට බුදුරජාණන් වහන්සේ පෙන්නනවා. එනම් ඇහි යම් ඉපදීමක් ඇද්ද, පැවැත්මක් ඇද්ද, බිහිවීමක් ඇද්ද, පහළවීමක් ඇද්ද, මේක දුකේ ඉපැද්ම. ජරා මරණයන්හි පහළවීම, රෝගයන්ගේ පැවැත්ම. එතකොට මේක ජරා මරණයන්ගේ පහළවීම නම් රෝගයන්ගේ පැවැත්ම නම් අපි කල්පනා කරන්නට වෙනවා මේ ඇහි ඉපදීම දුකේ ඉපදීම නම්. මෙහෙම කියනකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් ඔව් මව් කුසෙන් යම් කිසි කෙනෙක් ඇහැ කන නාසය දිව ශරීරය ලැබලා උප්පත්තිය ලැබුවා නම් ඒ ඉපදුනේ දුක් සහගත ඇහැක්, විනාශ වෙන ඇහැක්. ඒ ඉපදුනේ රෝගවලට මූලික වෙන ඇසක්. අපි ඔය අර්ථයෙන් තමයි මේක විග්‍රහ කරගන්නේ. කවදා හරි ජරා මරණයන්ට පත් වෙන ඇහැක්. එහෙමනේ. නමුත් මෙතන පෙන්නන්නේ කවදා හරි ජරා මරණයන්ට පත් වෙන, කවදා හරි දුකට පත් වෙන ඇහැක් නෙවෙයි. එතකොට ඇහැ පිළිබඳ ඉපැද්මක්, පැවැත්මක්, බිහිවීමක්, පහළවීමක් යම් තැනක වන්නේද ඒ සම්පූර්ණයෙන්ම දුකේ ඉපැද්ම බව, රෝගයන්ගේ පැවැත්ම බව. තව විදිහකට ගත්තොත් ජරා මරණේ පහළවීම බව. ඒතොර ජරා මරණේ පහළවීමක් තියෙනවා නම්, රෝගයන්ගේ පැවැත්මක් තියෙනවා නම්, දුක ඇහි ඉපැද්මක් තියෙනවා නම් ඒ ඇහි ඉපදීම. ඒතොර ඇහි ඉපදීම කිව්වට පස්සේ අපි බොහෝ වෙලාවට යන්නේ භෞතිකවාදීව මිනිස්සෙක්ගේ ශරීරයේ තියෙන ඇහැකට. නමුත් බුද්ධ දේශනාවේ කිසිම කලක කිසිම තැනක ඇහැ කියන දේ පවතින ධර්මයක්, තියෙන ධර්මයක් විදිහට විග්‍රහ කළා නැහැ. ඇහැ විග්‍රහ කරන්නේම මොකක් විදිහටද?
ඇහැ විග්‍රහ කරන්නේම උපදින ධර්මයක් විදිහට. අනිත් පැත්තෙන් අපිට මේ සූත්‍රයේම පෙන්නනවා ඇහැ පිළිබඳව යම් නිරෝධයක් වෙනවා නම්, ඇහැ පිළිබඳව යම් අස්තංගමයක් වෙනවා නම්, ඇහැ පිළිබඳ යම් උපසමයක් තියෙනවා නම් ඒක මොකද්ද? ඒක සම්පූර්ණයෙන්ම දුකෙහි නිරෝධය. රෝගයන්ගේ පහළ නොවීම, ජරා මරණයන්ගේ අස්තංගමය. එතකොට ඔන්න අපි කල්පනා කරන්න වෙනවා ඇහැ ඇත කියන අන්තයෙන්, ඇහැ සමුදය ධර්මයක් කියන අන්තයෙන් ගත්තම මොකද්ද වෙලා තියෙන්නේ? ඇහැ තියෙන විදිහට, ඇහැ පවතින ධර්මයක් විදිහට ගත්තොත් අනිවාර්යයෙන්ම මේක තමයි දුකේ පැවැත්ම. ඒක තමයි රෝගයන්ගේ පැවැත්ම. ඒක තමයි ජරා මරණයන්ගේ සමුදය පැත්ත. නමුත් ඇහැ පිළිබඳ නිරෝධය, ඇහි සකස් නොවීම, ඇහි පහළ නොවීම කතා කරනවා නම් ඒ තමයි දුකෙහි නොහට ගැනීම. එහෙම නැත්නම් ඒක තමයි දුක්ඛ නිරෝධය. ඒක තමයි රෝගයන්ගේ පහළ නොවීම. ඒක තමයි ජරා මරණයේ පහළ නොවීම විදිහට භාග්‍යවතුන් වහන්සේ පෙන්නන්නේ. අපිට එහෙමනම් තේරුම් ගන්න වෙනවා අපි ලෝකයේ පැත්තෙන් ගත්තට පස්සේ අපි තවම ඉන්නේ ඇහි සමුදය තුල, ඇහි පැවැත්ම තුල, ඇහි පහළවීම තුල. ඒ කියන්නේ දුකේ පහළවීමේ තුල අපි ඉන්නේ. අපි ඉන්නේ රෝගයන්ගේ පැවැත්ම තුල. අපි ඉන්නේ ජරා මරණයන්ගේ සමුදය තුල. එහෙමනම් ඇහි පහළ නොවීම කිව්වට පස්සේ යම් කෙනෙක් ගන්නට පුළුවන්කම තියෙනවා මරණයෙන් මත්තේ ඇහැ නැති වෙලා ගියාට පස්සේ. ඇහැ නැති වෙලා ගියාට පස්සේ කතාවක් කියලා නෑ. මේ ඇහැ නිරෝධ ධර්මයක් බව සාක්ෂාත් කරගත යුත්තේ මේ ජීවිතේ, මේ දැන්. ඇහැ නිරෝධ කරන්න ඕනේ අනිද්දාටද? ලබන ජීවිතේද? තව කවදා හරි ආත්මික ඇහි නිරෝධය සාක්ෂාත් වෙන්නේ නැහැ. ඒකට ඇහි නිරෝධය කියපු ගමන් බොහෝ වෙලාවට අපි නිරෝධයේ වැරදි අර්ථකථනය සහ දක්වා ගැනීම නිසා අපිට සිද්ධ වෙනවා ඇහැ ඇතාන්තයේ හිටපු නිසා නිරෝධය නැතාන්තයට පනවන්න. එහෙනම් අපිට මේ සූත්‍රයේ විදිහට ඇහැ නැති කරලයි දුක නැති කරන්නට වෙන්නේ. ඇහැ නැති කරලයි රෝගයන්ගේ පැවැත්ම නැති කරන්නට වෙන්නේ. ඇහැ නැති කරලයි අපිට ජරා මරණ නිරෝධය සාක්ෂාත් කරන්නට වෙන්නේ. ඒ නිසා හොඳට මතක තියාගන්න. ඇහැ ඇත අන්තයේ ඉන්නකම් අපි නිරෝධය කියන දේ ගන්නෙ කොහොමද? නැත කියන අන්තයට. ඒතකොට අපිට පැහැදිලි වෙනවා එතනදී ඇත අන්තයෙන් නැත අන්තයටපත් වීමක් නෙවෙයි මේ බුදුරජාණන් වහන්සේ සමුදය නිරෝධයේ විදිහට විග්‍රහ කරන්නේ. අපිට හිමනම් ඇහි සමුදය නිරෝධය කියන කාරණාව හේතුඵල ධමයට අනුව වටහා ගන්නට වෙනවා. හේතුඵල ධමයට අනුව වටහා ගන්න වෙනවා. දැන් අපි මෙහෙම කල්පනා කරමුකෝ. අපි කියනවා අපි රූප දකින්නවා කියලා. මොකද්ද? අපි කියනවා රූප දකින්නවා කියලා. රූප දකින්නවා කියවම අපි ගන්නෙ කොහෙන් රූප දකින්නවා කියලාද? ඇහෙන් රූප දකින්නවා. එතකොට අපි ගන්නෙ තියෙන ඇහැකින් තියෙන රූපයක් ග්‍රහණය වෙනවා කියන අර්ථය. තියෙන ඇහැකින් තියෙන රූපයක් ග්‍රහණය වෙනවා. නමුත් ඔබ හොඳට කල්පනා කරන්න. හොඳට හිතන්න. අපිට ඇහැ රූප කියන කාරණා දෙකම පිළිබඳව කතා කරන්න අපිට අවස්ථාවක් සැලසෙන්නේ පෙනුනොත්. එහෙම කියන්නේ. අපි අන්ධයා පිළිබඳව බැලුවොත් අන්ධයාගේ ලෝකේ අන්ධයාට ඇහැ උපදින්නේ නැහැ, රූප උපදින්නේ නැහැ. අන්ධයාගේ ලෝකේ කවදාකවත් අන්ධයාට ඇහි අත්දැකීමක් ලබන්න බෑ. රූපේ අත්දැකීමක් ලබන්න බෑ. ඒ කියන්නේ අන්ධයාගේ ලෝකේ ඇහත් නැහැ, රූපෙත් නැහැ. නමුත් අපි කියනවා
අන්ධයා ඉදිරියේ රූපේ තියෙනවා. අන්ධයාගේ ඇස් තියෙනවා. අන්ධයාට පේන්නේ නැති නිසා මොකද්ද? රූපේ දකින්න බෑ කියලා. ඒ අපේ මට්ටමනේ. නමුත් අන්ධයාගේ ලෝකේ කවදාකවත් රූපේ පිළිබඳ සංඥාවක් ගන්න බෑ. ඒතර කෙනෙකුට කියන්න පුළුවන් අන්ධයාට රූපේ පිළිබඳ සංඥා ගන්න බැරි අය අල්ලලා ගන්න පුළුවන්. ඔබ හොඳට කල්පනා කරන්න ඒ අල්ලලා ගන්නේ පොට්ටබ්බේ අත්දැකීම මිසක රූපේ අත්දැකීම නෙවෙයිනේ. අල්ලලා ගන්නේ රූපේ අත්දැකීමද පොට්ටබ්බේ අත්දැකීමද? අපිට වෙලා තියෙන එකම දේ තමයි අපි ඇහැ පිළිබඳව අර්ථකථනය කරගන්නකොට කන පිළිබඳව, නාසය පිළිබඳව, දිව පිළිබඳව, කය පිළිබඳව අර්ථකථනය කරගන්නකොට අපි සම්පූර්ණයෙන්ම වැරදි මාවතකට වැටෙනවා. කොහොමද? ඇහැ කන නාසය දිව ශරීරය අපිට දකින්නට පුළුවන් දෙයක් කියන මට්ටමකට අපිපත් වෙලා. මොකද්ද? දකින්නට පුළුවන් කියලා. නමුත් අපිට ඇහැ රූපේ පිළිබඳව නම් කතා කරන්නට පුළුවන් පෙනීම ඇසුරු කරගෙන. කන ශබ්දේ පිළිබඳව අපිට කතා කරන්න පුළුවන්කම තියෙන්නේ ඇහිම ඇසුරු කරගෙන. නාසය ගන්ධය පිළිබඳවවත්, දිව රසය පිළිබඳවත්, කය පහස පිළිබඳවත් අපිට කතා කරන්න පුළුවන්කම තියෙන්නේ දැනීම පදනම් කරගෙන. මනධම්ම පිළිබඳව අපිට කතා කරන්නට පුළුවන්කම තිබෙන්නේ දැනගැනීම පදනම් කරගෙන. නමුත් අපි අද වෙනකොට පෙනීම පදනම් කරගෙන චක්කු විඥාණය මූලික කරගෙන ඇහැ කන නාසය දිව ශරීරය කියන සියල්ල පිළිබඳ කතා කරනවා. වැඩේ කරන්න බෑයි. චක්කු විඥාණයෙන් අපිට පුළුවන් ද නාසය අත්දැකීම ගන්න? ගන්ධය අත්දැකීම ගන්න? බෑනේ. චක්කු විඥාණයෙන් අපිට පුළුවන් ද දිව රසය අත්දැකීම ගන්න? බෑනේ. චක්කු විඥාණයෙන් අපිට පුළුවන් ද කන ශබ්දය අත්දැකීම ගන්න? බෑනේ. චක්කු විඥාණයෙන් අපිට පුළුවන් ද එහෙමනම් කය පොට්ටබ්බය අත්දැකීම ගන්න? බෑ. චක්කු විඥාණයෙන් කරන්ට බැරි දේවල් අපි කරගෙන අපි අද වෙනකොට හිතන් ඉන්නේ චක්කු විඥාණයට ඇහත් හම්බ වෙනවා, කනත් හම්බ වෙනවා, නාසයත් හම්බ වෙනවා, දිවත් හම්බ වෙනවා, කයත් හම්බ වෙනවා. ඔන්න අමු හිතාගන්නට බැරි මහා දෘෂ්ටියක පැටලිලා. පුදුමාකාර දෘෂ්ටියක්. හොඳට මතක තියාගන්න. එහෙමනම් බුද්ධ දේශනාව අනුකූලවම අපි සාකච්ඡා කරලා බැලුවොතින් අපිට තේරෙනවා ඇහැ රූප පිළිබඳව අපිට කතා කරන්න පුළුවන්කම තියෙන්නෙම චක්කු විඥානය ඇසුරු කරගෙන. කන ශබ්ද පිළිබඳව කතා කරන්නට පුළුවන්කම තියෙන්නෙම සෝත විඥානය ඇසුරු කරගෙන. නාසය ගන්ධය පිළිබඳ කතා කරන්නට පුළුවන්කම තියෙන්නෙම ගාන විඥානය ඇසුරු කරගෙන. දිව රසය පිළිබඳ කතා කරන්න පුළුවන්කම තියෙන දිව්‍යා විඥානය ඇසුරු කරගෙන. කය පොට්ටබ්බේ පිළිබඳව කතා කරන්නට පුළුවන්කම තියෙන්නෙම කාය විඥානය අරමුණු කරගෙන කාය විඥානය ඇසුරු කරගෙන. එහෙනම් ඔන්න අපිට කොතනද වැරදුනේ? අපි චක්කු විඥානය ඇසුරු කරගෙන එහෙම නැත්නම් පෙනීම ඇසුරු කරගෙන අද වෙනකොට මොකක් කරනවද? ඇහැ පිළිබඳව විතරක් නෙවෙයි කන පිළිබඳව අත්දැකීමක් ලැබලා හරියනවද වැඩි? නාසය පිළිබඳව අත්දැකීමක් ලැබලා, දිව පිළිබඳව අත්දැකීමක් ලැබලා, කය පිළිබඳව අත්දැකීමක් කරනවා. ඒක මහා දෘෂ්ටියක්. දැන් බලන්නකෝ, පේනවා කියන තැනම
ඒ පෙනීම කියන කාරණාවට තව නමක් තමයි පෙනීමේ දැන ගැනීමට අපි කියන මොකද්ද? චක්කු විඥාන. එහෙනම් චක්කු විඥානයේ සකස් වීම ඇති කල්හි මේ සකස් වෙන්නේ වර්ණ රූපේ සකස් වීම. ඇහි පහළ වීම. එහෙනම් ඔන්න අපි කල්පනා කරන්න වෙනවා අපි මේ ඇහැ මේ කන මේ නාසය මේ දිව මේ කය කියලා අපි විග්‍රහ කරගන්නට උත්සාහවන්ත වුණාට ඒ සම්පූර්ණයෙන්ම අපි ලබන්නේ වර්ණ රූපේ අත්දැකීම මිසක ඇහැ කන නාසය දිව ශරීරයේ අත්දැකීම නෙවෙයි. ඒ අපි ලබන්නේ වර්ණ සටහනෙම නැත්තම් වර්ණ රූපේ අත්දැකීම. වර්ණ රූපේ අත්දැකීම මිසක් ඇහැ කන නාසය දිව ශරීරයේ අත්දැකීම නෙවෙයි. මේ සම්පූර්ණයෙන්ම පේනවා කියන දේත් එක්ක පේන යමක් ගැනනේ අපි කතා කරන්නේ. මොකද්ද අපිට පේන යම? ඇහැ පේනවය, කන පේනවය, නාසය පේනවය, කය පේනවය, අරක පේනවය, මේක පේනවය කියලා කිව්වට ඇත්තටම අපිට කියන්න වෙන්නේ වර්ණ රූපය. මොකද්ද? වර්ණ රූපය. එතකොට පෙනීම ඇසුරු කරගෙන ඉපදිච්ච වර්ණ රූපේ අපි අරගෙන තියෙන්නේ කාලාන්තරයක් තිස්සේ තිබුණු දැකපු යමක් දෙයක් විදිහට. ඔතන තමයි අපි වරද්දගෙන තියෙන්නේ. අන්නේ වරද්දාගත් දෘෂ්ටිය නිසා අපිට දැන් මොකද්ද වෙන්නේ? අපිට දැන් ඇහැ කන නාසය දිව ශරීරයේ භෞතිකවාදීව හඳුන්වා ගැනීම තුළ එයට අතීත වර්තමාන අනාගත කියන තුන් කාලාන්තරයක පැවැත්ම දැමීම තුළ දැන් අපිට තියෙනවා කාලයක් තිස්සේ දුක් විඳින ඇහැ. කාලයක් තිස්සේ මොකක් කියන ජරා මරණයන්ට ගොදුරු වෙන ඇහැ. නේ? එහෙනම් කාලයක් තිස්සේ රෝගාබාධයන්ට පත්වෙවි පවතින ඇහැ. ඔන්න ඕක තමයි අවිද්‍යාව නිසා අපිට මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? ඇහැ ඇති බවට ගිහිල්ලා. ඇහැ ඇති බවට ගිහිල්ලා ඒ ඇහි සමුදේ පැත්තට කොටු වෙලා දැන් මොකද්ද කරන්නේ? ඇහි විතරක් නෙවෙයි. කනත් එහෙමයි. නාසයත් එහෙමයි. දිවත් එහෙමයි. කයත් එහෙමයි. කොහොමද තියෙන පවතින දේවල් විදිහට අර්ථකථනය කරගෙන අපි ඇහැ කන නාසය දිව ශරීරයේ විදිහට එතකොට අර්ථකථනය කරගෙන තියෙන්නේ ආධ්‍යාත්මික රූප ටිකක් නෙවෙයි මොනවාද? පෙනීම එහෙම නැත්නම් චක්කු විඥානය ඇසුරු කරගෙන පහළ වෙන හේතු ප්‍රත්‍යයන් සකස් වෙන වර්ණ රූපය අපි මොකක් කරගෙනද? වර්ණ රූපය මොකක් කරගෙනද? තියෙන යමක්, පවතින යමක්, කාලයක් තිස්සේ තිබුණු යමක් බවට පත් කරගෙන විතරක් නෙවෙයි ඒක ඇහක් කනක් නාසයක් දිවක් ශරීරයක් බවට පත් කරගෙන දැන් රෝග නිදානයට පත් වෙලා නේ? ජරා මරණ සමුදයට අහු වෙලා, දුකේ සමුදයට අහු වෙලා, රෝගයන්ගේ පැවැත්ම තහවුරු කරගෙන ඔන්න අවිද්‍යාව සහගත පැවැත්ම පවත්වන විදිහ. ඒක තමයි ලොකුම මුලාව. එහෙමනම් දැන් අපිට තේරෙන්න ඕන වැටහෙන්න ඕන කාරණාවක් තියෙනවා. පේනවා කියන සිද්ධිය අපිට කියන්නට පුළුවන්කමක් නැහැ මොකක් කියලාද? කෙනෙකුට පේනවා කියලා. නමුත් අපිට වෙලා තියෙන එකම දේ තමයි පෙනීම කාට දාගෙනද? මට දාගෙන. පෙනීම කාට දාගෙනද? මට දාගෙන. ඒක කොහොමද දාගත්තේ? පෙනීම ඇසුරු කරගෙන ඉපදිච්ච රූපය මොකක් කරගෙනද? පෙනීම ඇසුරු කරගෙන ඉපදිච්ච රූපය මම කරගෙන. දැන් ඔබ බලන්නකෝ. ඔබට තමාව හඳුන්වා ගන්නට පේන ක්‍රමවේදයයි මේ බාහිර ලෝකයේ කියලා හඳුන්වා ගන්නට පේන ක්‍රමවේදයයි පෙනීමක්නේ. එහෙනම් පෙනීම තුල තමයි ඔබට ඔබව හම්බෙලා තියෙන්නේ, ලෝකය හම්බෙලා තියෙන්නේ. එහෙනම් පෙනීම තුල ඔබට හම්බෙලා තියෙන මොකද්ද?
ඔබවත් හම්බෙලා ලෝකෙත් හම්බෙලා. පෙනීම ඇසුරු කරගෙන ඉපදිච්ච රූපය ඔබ මොකක් කරගෙනද? පෙනීම ඇසුරු කරගෙන ඉපදිච්ච රූපය තියෙන පවතින මමත් කරලා තියෙන පවතින ලෝකෙත් කරලා දෙපැත්තක්ම හදලා. එන ඔබ විඥානේ ග්‍රහණයට අහු වෙලා. චක්කු විඥානය ඇසුරු කරගෙන චක්කු විඥානයේ ඉපදීම තුල සකස් වෙච්ච තියෙන රූපේ නෙවෙයි සකස් වෙච්ච ගොඩ නැගිච්ච රූපය මොකක් කරගෙනද? ඒක ඇතුලේ දෙපැත්තක් හදාගෙන මොකක්ද හදාගත්ත දෙපැත්ත? මමත් නිර්මාණය කරගෙන ලෝකයක් නිර්මාණය කරනවා. එහෙනම් ඔබ විඥානවාදීව විඥාණය තුලින් තමයි මොකද්ද කරේ? මම සහ ලෝකය කියන දෙපැත්තේම සකස් කර ගැනීම කරගත්තේ. එතකොට ඒ විතරක් නෙවෙයි දැන් ඒක සකස් කරගෙන අන්ත දෘෂ්ටියකට වැටිලා මොකද්ද වැටිලා තියෙන්නේ? අර විඥානයේ ග්‍රහණයට අහුවෙලා ගොඩනගාගත්ත දෙපැත්ත ඇත්ත කරලා ඒක ඇතුලේ බලන්න හදනවා. මොකද්ද? විඥානයේ ග්‍රහණය ඇතුලේ බලන්න හදනවා ඉන්නේ එකෙකුගේ හැට රූපේ පේන විදිහ. දැන් විඥානයේ ඇතුලේ ගොඩනගපු ඇහැ කන නාසය දිව ශරීරය හදාගත්ත මම ඒකේ නිර්මාණය කරගෙන මඤ්ඤණා කරගෙන ඒ මට රූපේ පේන විදිහ අර්ථකථනය කරගන්න හදනවා. ඒ මට ශබ්ද ඇහෙන විදිහ අර්ථකථනය කරගන්න හදනවා. ඇයි? දැන් පෙනීම ඇසුරු කරගෙන ඇහැ කන නාසය දිව ශරීරයේ තියෙන පුජ්‍යලේක්ව හදාගත්තනේ දෘෂ්ටිගත වෙලා. දැන් ඒ හදාගත්ත මදිවට ඒ පුජ්‍යලයට පේන්නේ කොහොමද කියලා බලන්න හදනවා. ඒ පුජ්‍යලයට ඇහෙන්නේ කොහොමද කියලා බලන්න හදනවා. පුදුම දෘෂ්ටියක්. ඒක හිතාගන්න බැරි තරමේ ග්‍රහණය විච්ච වචනයෙන් ප්‍රකාශ කරන්නට බැරි දෘෂ්ටි ග්‍රහණයක්. පෙනීම බලන්න කියනකොටම බලන්නේ මොකාගේ පෙනීමද? මේ ඉන්නේ කාගේ පෙනීම. ඉතින් හත් දෙයියනේ මේක කියනවා කොහොම කිව්වත් බලන්න හදන්නේ කවුද? මේ ඉන්නේ එකෙකුට පේන්නේ කොහොමද කියලා. ඉස්සල්ලා බලන්ට වෙන්නේ ඉන්නේ එකෙකුට පේන්නේ කොහොමද කියන එක නෙමෙයි ඉන්න එකා පෙනුනේ කොහොමද කියලා. නේද? දැන් අපි බලන්නේ ඉන්නේ එකෙකුට තියෙන ලෝකේ පේන්නේ කොහොමද කියලා හේතුඵල න්‍යායක් බලන්න හදනවා. කොහොමද? ඒක hina යන කතාවක්. සමහරු අර්ථකථන කරන විදිහ බැලුවට පස්සේ කොහොමද? සජීවී පුජ්‍යලේක් භෞතික ලෝකයේ අත්විඳීමේ ක්‍රියාවලියලු මොකද්ද? සලායතන ක්‍රියාවලිය. සජීවී පුජ්‍යලේක් භෞතික ලෝකයේ අත්විඳීමේ ක්‍රියාවලියලු පටිච්ච සමුප්පාද ක්‍රියාවලිය විදිහට පෙන්වන්නේ. හේතුඵල ධම්ම විදිහට පෙන්වන්නේ. කොහෙද බුදුරජාණන් වහන්සේ සජීවී පුජ්‍යලයා කියන වචනේ දාලා තියෙන්නේ? භෞතික ලෝකයේ අත්දකින්නවා කියලා දාලා තියෙන්නේ. එහෙම එකක් අපිට ධර්මයේ සඳහන් වෙන්නේ නැහැ. මේක තමයි අපේ වැරදි අවබෝධය. අපි වැරදි විදිහට ධර්මයේ අර්ථකථනයන් කරන්ට ගින් කොටු වෙච්ච තැන. ඒ නිසා ඔබ නුවණින් බැලිය යුතු කාරණාවක් තියෙනවා. ඇහැ කන නාසය දිව ශරීරය කියන අනිදස්සන ධර්ම දකින්න බෑ. කවදාකවත් ඒවා භෞතිකයෙන් දකින්න බෑයි ආධ්‍යාත්මික රූප. ඔබ භෞතිකයෙන් මේ ඇහැ මේ කන මේ නාසය කියලා හඳුන්ව ගන්නවා නම් ඒ මොකද්ද? පෙනීම තුල ඔබට සකස් වෙච්ච වර්ණ රූපය මිසකේ ඇහැ නෙවෙයි. ඇහැ ඉපදීම නෙවෙයි, ඒ රූපේ ඉපදීම. එහෙනම් ඇහැ ඉපදීම කියන කාරණාව අපිට කියන්න වෙන්නේ පෙනීම ඇති කල්ලිම ඇහෙන් රූප දකින්නවා කියලා විතරයි. ඒ අරුණකොට අපිට කවදාකවත් ඇහැ දකින්න බෑ. ඒක අපි තේරුම් ගන්න වෙනවා. එහෙනම් අපිට පෙනීම ඇසුරු කරගෙන කතා කරන්න පුළුවන්කම තියෙන්නේ ඇහි ඉපදීමත් රූපේ ඉපදීමත් විතරයි.
අපිට කවදාකවත් පෙනීම ඇසුරු කරගෙන නාසය ගැන කතා කරන්න බෑ. පෙනීම ඇසුරු කරගෙන අපිට කවදාකවත් කන ගැන කතා කරන්න බෑ. පෙනීම ඇසුරු කරගෙන අපිට කවදාකවත් දිවකය ගැන කතා කරන්න බෑ. නමුත් අපි අද පෙනීම ඇසුරු කරගෙන ඇහැ විතරක් නෙවෙයි බොලේ. කන නාසය දිව කය ගැනත් කතා කරනවා. කොයිතරම් මුලාවකද කියලා බලන්න ඕන. එහෙනම් හොඳට මතක තියාගන්න අපි වරද්දා වටහාගෙන තියෙන්නේ රූපය කියන කාරණාව තියෙන යමක් දෙයක් විදිහට. ඒකට හේතුව ඇහැට මුණ ගැසෙන්නේම රූපේ කිව්වට පස්සේ මතක තියාගන්න ඇහැට ගස් මුණ ගැහෙන්නේ නැහැ. ඇහැට ගල් මුණ ගැහෙන්නේ නැහැ. ඇහැට මොකද්ද? අම්මා තාත්තා දුව පුතා ඉරහඳ තාරකාවන් මුණ ගැහෙන්නේ නැහැ. අපි නිතරම මතක තියාගන්න ඕන පෙනීම ඇතිකල්හි අපි මොකද කරන්නේ? පෙනීම තුලින් ඇහැ පිළිබඳ රූපය පිළිබඳ කතා කරනවා විතරයි. එහෙම නැතුව ඇහැට පුළුවන්ද අල්ලන්න? ඇහැට පුළුවන්ද අල්ලන්න? අපිට වෙලා තියන්නේ පේනවා කියන සිද්ධියයි අල්ලනවා කියන සිද්ධිය දෙකම එකක් විදිහට පටලවාගෙන. කොහොමද? පේන දෙයමයි අල්ලන්නේ, පේන දෙයමයි විඳින්නේ කියන තැනකටපත් වෙලා. ඕක තමයි ලොකම මුලාව. කවදාකවත් පෙනීම තුලින් අපිට පොට්ටබ්බේ අත්දැකීම ගන්න බෑනේ. එහෙනම් දැනීම තුලින්ද නැද්ද අපිට ගන්න වෙන්නේ පොට්ටබ්බේ අත්දැකීම, කයේ අත්දැකීම? ඔබට වෙලා තියෙන්නේ මේක කය කියලා පනවගත්ත දෘෂ්ටිය නිසා, මේක නාසය කියලා පනවගත්ත දෘෂ්ටිය නිසා, මේක කන කියලා පනවගත්ත දෘෂ්ටිය නිසා, මේක දිව කියලා පනවගත්ත දෘෂ්ටිය නිසා, මේක ඇහැ කියලා පනවාගත්තා වූ දෘෂ්ටිය නිසා ඒ දෘෂ්ටියෙන් ගැලවෙන්න බැරුව දඟලන්නේ. මොකද්ද? ඒ දෘෂ්ටියෙන් ගැලවෙන්න බැරුව අපි දඟලන්නේ. ඒ නිසා හොඳට මතක තියාගන්න. ඒ දෘෂ්ටියේ ඉන්නකම්ම ඔබ ඉන්නේ කොහෙද? කොහෙද ඉන්නේ? ඇහැ කන නාසය දිව ශරීරයේ තියෙන ධර්ම පවතින ධර්ම. එහෙම තියෙන තාක්කල් ඔබට මොකද්ද වෙන්නේ? දුකේ සමුදය තියෙනවා. ජරා මරණයන්ගේ පැවැත්ම තියෙනවා. රෝගාබාධයන්ගේ පැවැත්ම තියෙනවා. ඒ දැන් ඉන්න කෙනෙක් දිරනවා, ඒ ජරාවටපත් වෙනවා, ඒ රෝග විඳිනවා, ඒ මැරෙනවා කියලා බලනවා මිසක අපිට කවදාකවත් හේතුඵල ධර්ම ගලප ගන්නට බැරි වෙනවා. කර්මානුරූප කර්මඵලයක් ගලප ගන්න. හේතුඵල ධර්ම අපි නුවණින් විමසනකොට පච්චුප්පන්නං චේ ධම්මං තත්ත තස්ස විපස්සති. පච්චුප්පන්නේ යම් දැනගන්න දැනගැනීමක් ඇද්ද? චක්කු විඤ්ඤාණ, සෝත විඤ්ඤාණ, ඝාන විඤ්ඤාණ, දිව්‍යා විඤ්ඤාණ, කාය විඤ්ඤාණෙහි. එය කෙනෙක් දැනගන්නා වූ යමක් විදිහට ගන්නට බැරි, අතීතයෙන් ආපු නැති, අනාගතයට යන්නේ නැති, වර්තමානයේ පුජ්‍යල වශයෙන්, ආත්ම වශයෙන්, නිට්ටය වශයෙන්, ස්ථිර වශයෙන් යමක් දෙයක් වශයෙන් ප්‍රකාශයටපත් කළ නොහැකි අනිත්‍ය ධර්මතාවයක්. ඒ අනිත්‍ය වූ චක්කුසෝත ගාන දිව්‍යා කාය මනෝ විඥානයේ ඇසුරු කරගෙන අත්දකින ඇහැ රූප කන ශබ්ද නාසය ගන්ධ දිව රසය කය පහස මන ධම්ම මේ සියල්ලම අනිත්‍ය වූ ධර්ම, අනාත්ම වූ ධර්ම. මේ සියල්ල ඇති බවට පත්වීමම මොකද්ද? දුකට පාර, රෝගයන්ගේ නිදානයට පාර, ජරා මරණයන්ගේ සමුදයන්ට පාර. මේක නොදන්නා කම නිසා අපි මොකද්ද කරන්නේ? චක්කු විඤ්ඤාණය අසුරු කරගෙන අනිත්‍ය වුණු හේතු ප්‍රත්‍යයෙන් සකස් වෙච්ච චක්කු විඤ්ඤාණය අසුරු කරගෙන ගොඩනගාපු පෙනීම තුලින් ලැබපු ඇහැ රූපය අත්දැකීමෙන් මොකක් කරගෙනද? ඇහැ රූපය අත්දැකීමෙන් මොකක් කරගෙනද?
ඇහැ රූපේ කියනකොට දෙයියනේ මෙතනට එන්නම එපායි. ඇහැ රූපේ කියනකොට මෙතනට આવත් මොකද්ද වෙන්නේ? මොකක් වෙනවද? මේක ඇහැ නොවේ මේක පෙනීමක්. මේක රූපේ. ඒක බාහිරෙන් ඔබට හම්බ වෙන්නේ ඒක බාහිර ආයතනයක්. ඇහැ කියන එක කවම කවදාකවත් දකින්න බෑ. පෙනීම ඇති කල්ලි ඇහැ සකස් වුණා කියලා කියන්න විතරයි පුළුවන්. පෙනීම තියෙන කල්ලි අපිට කියන්න පුළුවන් ඇහැ සකස් වුණා කියලා විතරයි. කොහෙද කොතනද කාගේද කින්ද මන්ද කියලා අර්ථකථනය කරන්න බෑ. මේකේ තියෙන ලොකු අවිද්‍යාසහගත දෘෂ්ටිය තමයි මෙතන ඉන්න කෙනාට පේනවා කියන එක. ඉතින් දෙයියනේ මේක පේන විදිහයි මේක පේන විදිහයි දෙකම එකක්ද නැද්ද? පෙනීමක්. එතකොට මේ පේන්නේ ආධ්‍යාත්මික දෙයක්ද බාහිරක්ද? බැලුවොත් බාහිර. එහෙනම් බාහිර පේනවා නම් බාහිරෙන් ඔබට කවදාකවත් ආධ්‍යාත්මික ඇහැ දකින්න පුළුවන්ද? ඒකම ලොකුම මෝඩකම. ආධ්‍යාත්මිකව සකස් වෙන ඇහැ කන නාසය දිව ශරීරේ බාහිරට දාගත්තා මදිවට ඒක සජීවී පුජ්‍යලයක් කරගත්තා. ඒ විතරක් නෙමෙයි. ඒ බාහිර දේ තුලම අභ්‍යන්තර බාහිර කියලා ભેදයක් හදාගත්තා. බලන්න කොයිතරම් මුලාවක්ද කියලා. හිතාගන්න බැරි දෘෂ්ටියක්ද කියලා. ඒ දෘෂ්ටිය ඇතුලේ මොකද්ද කරන්නේ? විඥානයේ ග්‍රහණයට අහු වෙලා විඥාණයෙන් පහල කරපු බාහිර රූපය මොකක් කරගෙනද? අභ්‍යන්තර බාහිර කියලා දෙකකට ඒකේ වෙන් කරගෙන මොකක් කළා? ඒක ඇතුලේ මඤ්ඤමක් හදාගෙන ඉන්න එකෙක් රූපේ දකින්න විදිය බලනවා. ඉන්න එකෙක් සද්ධාන විදිය බලනවා. ඉන්න එකෙක් ගන්ධ විදින විදිය බලනවා. ඉන්න පුජ්‍යලයක් ලෝකයක් විදින විදිය බලනවා. මොනතරම් දෘෂ්ටි මතවාදයක්ද කියලා බලන්නකො. එහෙනම් මේ සක්කාය දිට්ඨිය කියන එක එසේ මෙසේ දෘෂ්ටියක් නෙවෙයි. ඒක අපිට හිතා ගන්නට බැරි තරම් දෘෂ්ටි කාන්තාරයක්. ඒක හිතා ගන්නට බැරි තරම් දෘෂ්ටි කාන්තාරයක්. ඕකට ප්‍රධානතම හේතුව තමයි පේනවා කියනකොටම අපි බලන්නේ මොකද්ද? අපි හිතන්නේ ඊයේ ඉඳලා ආපු අදත් ඉන්න මතුවටත් ජීවිතේ විඳින්න ඉන්න පුජ්‍යලයාව නිවනට ගෙනියන්න තමයි හදන්නේ. පුජ්‍යලයාගේ සලායතන ක්‍රියාවලිය තමයි බලන්නේ. පුජ්‍යලයේගේ සලායතන ක්‍රියාවලියක් ගැන බුද්ධ දේශනාවේ සඳහන් වෙන්නේ නැහැ. සලායතන ක්‍රියාවලිය අරයාගේ මෙයාගේ අරකාගේ මේකාගේ කියලා බුද්ධ දේශනාවේ සඳහන් කරලා. එහෙනම් සලායතනයන් යම් පහළ වීමක් ඇද්ද ඒක පහළ වෙන්නේ කොහොමද? ඒක හේතු ප්‍රත්‍යයෙන් සකස් වෙන ධර්මතාවය. ඒ නිසා ඔබට ඔබව තාම හම්බ වෙනවා කියලා කියන්නේ ඒකම තමයි ඔබට තියෙන අමුමමු සක්කාය දිට්ඨිය. ඔබට ඔබව මුණ නොගැහෙන බව අවබෝධ කරගත්තොත් අන්න එතන තමයි ධර්ම අවබෝධයට පාර තියෙන්නේ. අපි හිතන්නේ පේන්නේ කෙනෙකුට කියලා. පේන්නේ කෙනෙකුට නෙවෙයි දෙයියනේ. පෙනීම තුලින් ඔබ ඔබව හඳුන්වාගෙන. පෙනීම තුලින් ඔබ ඔබව හඳුන්වාගෙන. එහෙමනේ කරලා තියෙන්නේ. දැන් මේ පෙනීම වගේමද නැද්ද මේ පෙනීම? කොච්චර කිව්වත් පෙනීම දෙකම පෙනීමක්ද නැද්ද? එහෙනම් පේන්නේ මේ බාහිරද නැද්ද? බාහිර. එහෙනම් ආධ්‍යාත්මය කොහෙද තියෙන්නේ? ආධ්‍යාත්මය කියන එක දකින්න බෑ. ඔබ හොඳට මතක තියාගන්න මේ බාහිර කියලා පෙන්වන්නේ කවුද? චක්කු විඥානය. චක්කු විඥාණයෙන් දැනගන්න. එහෙනම් මේ වෙලාවේ පෙනීම සකස් වීම නතර වුණොත් මේ සියලු අත්දැකීම නතර වෙනවද නැද්ද? නතර වෙනවා. පෙනීම තුලින් සකස් වෙච්ච දැනගත්ත රූප අත්දැකීම සහ මුලින්ම නතර වෙනවා. එහෙනම් ඔබ බලන්න වෙන්නේ මේ අතීත කෙහෙල් මලක් ඔළුවේ තියාගෙන මේක කරන්න බෑ. ඇයි? කරන්න බෑ කියලා කියන්නේ. අතීත කතාන්දරයක් ඔළුවේ තියාගත්තොත් අපි පැටලෙනවා මොකකටද? මහා දෘෂ්ටිය. ඒතකොට හිතෙන්න පුළුවන් අතීත විඥාන සම්බන්ධතාවය අතහැරලා අතීත විඥාන සම්බන්ධතාවයක් ගැන අතීතේ වැල නොකඩී එන සත්පුජ්‍යල විඥානවාදයක් ගැන බුද්ධ දේශනාවේ සඳහන් කරන්නේ. එතකොට තමයි විඥානේ පැටලෙන්නේ. මේක තේරුම් ගන්නට බැරි නිසා අපි හිතනවා මේ අතීතේ සම්බන්ධ කරගෙන මොකද්ද කරන්නේ? මේ මතක් වෙන්නේ අතීතේ ගත්ත දේවල්.
ඒ අතීතේ ගත්තා කියලා ඔබට තියෙන දෘෂ්ටියනේ. එහෙම නැත්නම් මේ වෙලාවේ පේනවා කියන සිද්ධියට වචන පදවල නැහනේ. මේ වෙලාවේ පේනවා කියන සිද්ධියේ රත්තරන් රිදී මුතු මැණික් නැහනේ. ඒ අතීතයේ ඉඳලා අතීතයක් තියෙන බවට ගොඩනගාගත්ත දෘෂ්ටි තුල ග්‍රහණය කරගත්ත විඥානික මානසිකාරයනේ සිද්ධ කරන්නේ. ඒක හොඳට මතක තියාගන්න. එහෙමනම් අපි ඉන්නේ අප්‍රමාණ දෘෂ්ටි කඳක, දෘෂ්ටි කාන්තාරයක, දෘෂ්ටි ග්‍රහණයක. එනිසා ඒ දෘෂ්ටිය ඇතුලේ අපිට කවම කවදාකවත් ඇහැ රූපේ නිරෝධය සාක්ෂාත් කරන්න බෑ. කන ශබ්දේ නිරෝධය සාක්ෂාත් කරන්න බෑ. නාසය ගන්ධේ නිරෝධය සාක්ෂාත් කරන්න බෑ. දිව රසයේ නිරෝධය සාක්ෂාත් කරන්න බෑ. කය පහසේ නිරෝධය සාක්ෂාත් කරන්න බෑ. නිරෝධය කියන එක නැතිවීමට අර්ථකථනය කරගත්තට පස්සේ අපිට මොකද්ද වෙන්නේ? දුක නැති කරන්නට වෙන්නේ, රෝගයන්ගේ පැවැත්ම නැති කරන්නට වෙන්නේ, ජරා මරණය නැති කරන්නට වෙන්නේ කවදයි? ලබන ජීවිතේ. එයි. නිවන් දකින්න වෙන්නේ කවදද? මේ ජීවිතේ නිවන් දකින්න බෑ. ඇහැ නැති කරන්න එපා. අපි නැති කිරීම කියන තැනටපත් වෙලා තියෙන්නේ. එහෙනම් හොඳට මතක තියාගන්න, නිරෝධය කියන්නේ නැති කිරීම නෙවෙයි. නිරෝධය කියන්නේ සකස් නොවීම. නිරෝධය කියන්නේ උදා නොවීම. එහෙනම් දුක්ඛ නිරෝධය කියන්නේ දුකේ නැති කිරීම නෙවෙයි, දුකේ සකස් නොවීම. දුකේ සකස් නොවීම. ඇහි නිරෝධය කියලා කියන්නේ ඇහි සකස් නොවීම, ඇහැ සකස් වෙලාම නැති තැන. රූපය සකස් වෙලාම නැති තැන. එහෙනම් හොඳට මතක තියාගන්න, පේනවා කියන සිද්ධිය ඇත්ත කරගත්තම, යමක් දෙයක් කරගත්තම මොකක් වෙනවද? පේනවා කියන එක යමෙක්ගේ කරගත්තම තමයි අපිට මොකක් වෙන්නේද? යමෙක් රූපයක් දකින්නවා කියන දෘෂ්ටියට ආවට පස්සේ තමයි අපිට ඇහැ ඇති බවටත් රූපය ඇති බවටත් වැටෙන්නේ. ඇහැ ඇති බවටත් රූපය ඇති බවටත්පත් වෙන්නේ. ඒ තුල කවදාකවත් නිරෝධයක් සාක්ෂාත් කරන්න බෑයි. ඇති බවටපත් වුණාම නිරෝධයේ විදියට නැති බව අර්ථකථනය කරගත්තම දැන් මොකද්ද වෙන්නේ? ඇහැ නැති කරලායි නිවන් දකින්න වෙන්නේ. තියනවා කියන තැන නෙන්නේ. රූපේ නැති කරලා ඒ ඇත්තන්ට නිවන් දකින්න වෙන්නේ. තියනවා කියන තැන නෙන්නේ. කවදාකවත් නිවන සාක්ෂාත් කරන්න බෑයි. කවදා බැලුවත් ඇහැ තියෙනවා, රූපේ තියෙනවා. හරියන්නේ. ඒ නිසා නිවන කල් දානවා මතුවට. අනාගතේ කොතන හරි නිවන් දකිමු අපි ඇහැ නැති කරලා. එහෙනම් මේ දුක්ඛ නිරෝධය සාක්ෂාත් කරන්නේ මේ දැන් මෙතන මිසක ඇහි නිරෝධය සාක්ෂාත් කරගන්නේ, රූපේ නිරෝධය සාක්ෂාත් කරගන්නේ මේ දැන් මෙතන පච්චුප්පන්නේ මිසක අනාගතයක නොවේයි. ලබන ජීවිතේ නොවේයි. මෛත්‍රී බුද්ධ ශාසනය නෙවෙයි. අපිට වෙලා තියෙන්නේ නිරෝධය කියන අර්ථකථනයේ පවා වැරදි විදිහට ගියේ මොකක්ින්දද? ඇහැ ඇත, රූප ඇත, බලන්නේ ඇත කියන දෘෂ්ටිය නිසා. මේ දෘෂ්ටි ග්‍රහණයට අහුවීම, කොටුවීම මූලික කරගෙන අපි බුද්ධුම විදිහට දුකකට පැටළුණා. සමුදයට කොටු වුණා. ජරා මරණයන්ගේ පැවැත්මට අහු වුණා. රෝගයන්ගේ පැවැත්ම තුල හිර වුණා. මේක තමයි අපි ඉන්න දෘෂ්ටිය. මේක පුදුම දෘෂ්ටියක්. එහෙනම් මේ වෙලාවේ අපි දකින්න ඕන මේ දැන් පේනවා කියන සිද්ධිය මොන වගේ එකක්ද? කෙනෙකුට අයිති නෑ. කෙනෙකුට පේනවා කියන එකම කපන්න. කෙනෙකුට පේනවා කියන එකම කපලා දාන්න. ඇයි? නයිදං අත්ත කතම් බිම්බං නිතරම කියනවා. කොහොම කතා කරත් අපිට මේ වචන ටික ඇසුරු කරගෙන අය අර්ථ නිරූපණය කරන්න වෙන්නේ. අලුත් වචන නෑ. නයිදං අත්ත කතම් බිම්බං නයිදම් පරකතං ගා හේතුම් පටිච්ච සම්භූතං හේතුබංගා නිරුජ්ජති. නයිදං අත්ත කතම් බිම්බං නයිදම් පරකතං ගා කියවම අපි හොඳට මතක තියාගන්න ඕන. මම විසින් නොකරවන, අනිකෙක් විසින්ද නොකරවන, ඉබේද සිද්ධ නොවන හේතු ඇතිකල්හිම සකස් වීම පෙන්නන,
හේතු නැති කල්ලි සකස් වීම නොපෙන්වන ක්‍රියාවලියක්. එහෙනම් හේතු මොනවාද? අර නයිදන් අත්ත කතම් බිම්මන් නයිදම් පර කතංගගන් කියපු ධර්මතාවය වැටහුන් නැත්තම් මොකක් වෙනවද? අවිද්‍යාව තුල ඉන්නවා. එතකම් මෙයාට හේතුව තියෙනවා අවිද්‍යාව සහගත. ඒ හේතුව නිසා අනිවාර්යයෙන්ම මම කරන එකක් ඉබේ සිද්ධ වෙන එකක් අනිකෙක් කරන ක්‍රියාවලියක් එයාට තියෙනවා. එයාට පෙනීමේ ක්‍රියාවලියක් තියෙනවා. පෙනීමේ ක්‍රියාවලියක් තියෙනවා කියන තැනටපත් වෙනකම් පේනවා කියන එක ඇත්තම ඇත්තයි සිද්ධ වෙනවාමයි කියන තැනටපත් වෙනකම් එයාට මේකින් ගැලවෙන්න බෑ. එයා එතකන් ඉන්නවා කොහෙද? එක්ක ඉබේ වෙන්න, එක්ක මම විසින් කරන, එක්ක අනිකෙක් විසින් කරවන කියන තැනටපත් වෙනවාමයි. ක්‍රියාවලියක් තියෙනවා නම් ওই තුනට අනිවාර්යෙන් අදාළයි. ඒක තමයි සමුදේ පැත්ත. ඒක තමයි සම්භූත වෙන පැත්ත. ඒක තමයි සකස් වීම. හේතු බංගා නිරුජ්‍යති. එහෙනම් නිරෝධයේ පැත්ත කොහොමද? එයා දකින්නවා මොකද්ද? මේ ක්‍රියාවලිය කියන එක ඇත්තටම සිද්ධ වෙච්ච දෙයක් නෙවෙයි. සිද්ධ වුණා වාගේ පෙන්වන බොරුවක් විතරයි. එයා දකින්නවා මේක යම් තැනක සිද්ධ වෙලා නැහැ, සිද්ධ වුණු බවට නිතරම කියන්නේ පුජ්‍යලේ. පුජ්‍යලේ කියන්නේ. දැන් මේ පෙනුණා කියනකොටම කවුද කියන්නේ පෙනුණා කියලා? මම. ඇයි? පෙනිච්ච දේ යම. පෙනුනේ කාටද? මට. පෙනුනේ මොකද්ද? යමක් දෙයක්. ඔන්න ඔය දෘෂ්ටියට තමයි පත් වෙලා තියෙන්නේ. ඒ නිසා අපි කල්පනා කරන්නට වෙනවා මේ දැන් සකස් වෙච්ච පෙනීම අතීතයට අයිති නෑ. අනාගතයට යන්නේ නෑ. මේ දැන් තියෙනවා කිව්වත් ගෙවෙනවා. ගෙවුණා කිව්වත් අතීතයට යනවා. අතීතයට යනවා කිව්වත් ගිය තැනක් හොයන්න බෑ. හොයන්න පුළුවන්ද? අතීතයට යනවා කිව්වට හොයන්න පුළුවන්ද? අල්ලන්න පුළුවන්ද? ඒක තප්පරයකටවත් නතර කරන්න පුළුවන්ද? එහෙනම් නතර කරන්නට බැරි, තියන්නට බැරි, අල්ලන්නට බැරි, නිට්ටියව ප්‍රකාශ කරන්නට බැරි, අනිත්‍ය විච්ච, අස්තිර විච්ච පෙනීම ඇසුරු කරගෙන මේ දැන් ඒ පෙනීමට උපකාර කරපු පෙනීම ඇසුරු කර ගැනීම නිසා, පෙනීම ඇත්ත කර ගැනීම නිසාම මොකද්ද? ඇහැ රූපේ බවට පරිවර්තනය කරගෙන මඤ්ඤණා කරගත්ත, හිතාගත්ත දෘෂ්ටිය මිසක ඇත්තට මොකද්ද? පෙනීම සකස් වුණා වාගේ පෙන්නකොට ඇහි සකස් වීම, රූපේ සකස් වීම මොකද්ද? සකස් වුණා වාගේ පෙන්නකොට අපි ඒකට ග්‍රහණය වෙනවා. නමුත් සකස් වුණේ යම් තැනකද? යම් දෙයකද? නිට්ටියද ස්ථිරවද සකස් වුණාද? අල්ලන්න, තියන්න, නවත්තන්න පුළුවන්ද? එහෙනම් බැරි නම් අපිට තැනක් දෙයක් යමක් විදියට ප්‍රකාශ කළ නොහැකි. ප්‍රකාශ කළ නොහැකි. නමුත් අපි ඒක නිට්ටය සංඥාවෙන් අල්ලගෙන, අපි ඒක ස්ථිර සංඥාවෙන් අල්ලගෙන, ඒ අල්ලා ගැනීම තුළ අපි මොකක් කරගෙනද? ඇහැ දැමුත් තියෙනවා, අතීතෙත් තිබුණා, අනාගතයටත් තියෙනවා කියන තැනකටපත් වෙලා. රූපය අතීතෙත් තිබුණා, දැමුත් තියෙනවා, අනාගතෙත් තියෙනවා කියන තැනකටපත් වෙලා. ඒ නිසා ඔබ හොඳට මතක තියාගන්න මේක ඇහැ නෙවෙයි. ඔබට මතක් වෙයි පුංචි කාලේ ඇහැ මෙහෙම තිබුණා, දැන් ඇහැ මෙහෙම තියෙනවා, නාකි වුණාම ඇහැ මෙහෙමයි කියලා. එහෙමනේ. නමුත් ඇත්තටම ඒ ඔබ දකින්නේ ඇහැ ගැන නෙවෙයි. මොකද්ද? නාකි වුණා කියන ඇහැ දිහා බලන්නකෝ. නාකි විච්ච ඇහැ හම්බ වෙන ඇහැ කොහෙද තියෙන්නේ? ඇහැත් ඔබ දකින්න එපා. ඒ දකින්නෙත් ඇහැකින්නේ. ඒ නිසා ඒ ඇහැ ඔබට කවදාකවත් හම්බෙන්නේ නැහැ. නාකි විච්ච ඇහැ පෙනීම දිරනවද? පෙනීම නාකි වෙනවද? ඒ නිසා ඔබට මෙතන කඩා ගන්න බැරි වුණොත්, මෙතන කඩා ගන්න එක ප්‍රශ්නයක් නම් ඔබට කවදාකවත් මේක කඩා ගන්නේ නැතුව ධර්මාභිසමය කරන්නට පුළුවන්කමක් ලැබෙන්නේ නැහැ. ධර්මාභිසමය කරන්නට භාග්‍යයක්, වාසනාවක් උදා වෙන්නේ නැහැ. හොඳට මතක තියාගන්න. කන ඒ වගේමයි. කන කියන කාරණාවේ අත්දැකීම ලබන්නට බීරට කවදාකවත් බෑ. ඇයි? බීරගේ ලෝකේ කවදාකවත් ඇහිම සිද්ධ වෙලා නැහැ.
ඇහිම සිද්ධ වෙලා නැති නිසා බීරට කනේ අත්දැකීම ලබන්න පුළුවන් වෙලා නැහැ, සද්ද අත්දැකීම ලබන්න පුළුවන් වෙලා නැහැ. නමුත් ඔබ කියනවා බීරට කනක් තියෙනවා, බීරාගේ ලෝකේ සද්දෙත් තියෙනවා, ඇහෙන්නේ නැති හින්දා බීරට සද්දේ හම්බෙන්නේ නැහැ කියලා. ඔබ හිතනවා බීරට අන්ධ නැති නිසා කන හම්බෙනවා, කන බලන්න පුළුවන් කියලා. දෙයියනේ බලන්නේ කනද? බුදුරජාණන් වහන්සේ පෙන්නලා තියෙනවද චක්කු විඥානය පහළ වෙනකොට කන උපදිනවා කියලා? චක්කු විඥානය පහළ වෙනකොට පෙනීමෙන් කන බලන්න පුළුවන් කියලා? පෙනීමට කන හම්බ වෙනවද? පෙනීමට හම්බ වෙන්නේ පෙනීම ඇති කල්ලි ඇහැ රූප. බලන්න කොයිතරම් මෝඩ තැනකද ඉන්නේ කියලා. ඒ තරම්ම දෘෂ්ටිගත වෙලා. එහෙනම් පෙනීමට නාහය හම්බ වෙනවද? ගාන විඥානේ සකස්ුනේ නැත්තම් දැන ගැනීම නැත්තම් අපිට ගන්ධේ නාසය අත්දැකීම ලබන්න බෑ. මේ තියෙන්නේ මේ පේන්නේ මේ අල්ලන්නේ මේ නහය කියලා අල්ලලා පෙන්නනවා. හැබැයි මේ ඇල්ලුවට මේ උපදින්නේ මොකද්ද? මේ උපදින්නේ කයත් පොට්ටබ්බේත් අත්දැකීම. කාය විඥානේ දැන ගැනීම. ඒ නිසා හොඳට මතක තියාගන්න ඔබ උදුම විදිහට පුජ්‍යලයක් නිර්මාණය කරගෙන. ඒ පුජ්‍යල නිර්මාණයෙන් තමයි අපට ගැලවෙන්න බැරි. අපිට මේක එක දවසින් එක තප්පරයෙන් එක පැයෙන් මේක කතා කරලා ඉවර කරන්න පුළුවන් කමක් නැහැ. එහෙම අපිට මේක ඒ විදිහට කතා කරලා ඉවර කරන්න බෑ. මේක තම තමන් මනානුවණින් යුක්තව අධ්‍යයනය කරමින් ගවේෂණය කරමින් තමන් තුළම මේක මොකද්ද? යෝනිසෝ මානසිකාර කරගනිමින් මේක ඇත්ත ඇති සැටියෙන් දකින්නට උත්සාහවන්ත වෙන්න ඕන. ඒ ඇත්ත අවබෝධ කරගන්නට තේරුම් ගන්නට ඔබ මොකද්ද කරන්න ඕන? උත්සාහවන්ත වෙන්න ඕන. ඒ උත්සාහවන්ත බවෙන්තරව අපිට ධර්මය අවබෝධ කරගන්නට පුළුවන් කමක් නැහැ. ඒ නිසා විශේෂයෙන් මතක තියාගන්න ඇති තැනින් ගත්තොත් අපිට කවදාකවත් ධර්මය අවබෝධ කරගන්නට බෑ. මේ සත්ව පුජ්‍යල ආත්ම වූ දෘෂ්ටිය निराකරණය කරගෙන හේතුඵල ධම අවබෝධ කරගෙන ඒ විඥානයේ ග්‍රහණයෙන් මිදිලා ධර්ම අභිසමය කරන්නටම අපි අද දවසේ සාකච්ඡා කරගන්නට යෙදුණු ධර්ම කාරණාවන් හේතු වේවා උපකාර වේවා ප්‍රඥා පෞරක් බවටම පත් වේවා කියන ආශිර්වාදය සිදු කරනවා. විශේෂයෙන්ම අද දවසේ අපිට ධර්ම දානමේ පින්කම මේ විදියට සිදු කිරීම සඳහා සදැහැති දායකත්වයේ දරනවා කුරුප්පු ආරච්චිගේ කුසුමලතා මහත්මිය. එතුමියට මේ උතුම් සත් කටයුත්තට සම්බන්ධ වෙලා ලෝක සත්‍යයට ධර්මය අවබෝධ කිරීමේ මූලික අරමුණ පෙරදරි කරගෙන සිද්ධ කළා වූ ධර්ම දානමේ පින්කම තුළින් ජනිත වන්නට යෙදුනා වූ පුණ්‍ය කුසල වාසනාවන් හේතු වෙලා උපකාර වෙලා උතුම් ධර්මාභිසමයේ පිණිසම හේතු පාරමිතාවක්ම වේවා කියන ආශිර්වාදයන් සිදු කරනවා. ඒ වගේම නමින් මිය පරලොව යන්නට යෙදුනා වූ යම්තාක් ඥාති පිරිසක් ඇද්දේ හැම දිනාටම සුගතිගාමී දුගතිගාමී වැත්නම් සුගතිගාමී වීමටත් ධර්මාභිසමය ලබන්නටත් හේතු උපකාර වේවා කියන ප්‍රාර්ථනාව සිදු කරමින් ධර්ම ශ්‍රවණාභිලාභී හැම දිනාටම උතුම් ධර්ම අභිසමයේ පිණිසම හේතු වේවා උපකාර වේවා දහම්මැස විවර කර ගැනීමටම හැකි වේවා කියන ප්‍රාර්ථනාව අවසාන වශයෙන් සිදු කරනවා. හැම දිනාටම තිරුවන් සරණයි. සුඛී හෝතු අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන්නෝ සුඛම් බලම් ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවෙච අතෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු.